සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අද කියලා දෙන්නෙත් වෙනද වගේම සුපිරි බිස්නස් එකක්. ඉතින් මේ බිස්නස් එකෙන් සුපිරි ලාභයක් ලබන්න පුළුවන්. ඊට කලින් කියන්න ඕන ආ තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරලා notification all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයා කරන්න හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන්. නැත්නම් ඔයාට ඒ විස්තරය සහ වීඩියෝ වැදගත් වෙන්න පුළුවන්. හරි අද කියලා දෙන්නේ නයිමිරිස් ව්‍යාපාරය. ඉතින් නයිමිරිස් ව්‍යාපාරය ගත්තට පස්සේ විවිධ ක්‍රම වලට කරන්න පුළුවන්. ඒ වගේම නයිමිරිස් ව්‍යාපාරයෙන් ලක්ෂ 10ක් උනත් මාසෙකට හොයන්න පුළුවන්. ලක්ෂ 10ක් හොයන විදියක් තියෙනවා. ලක්ෂ 5ක් හොයා ගන්නත් පුළුවන්. තමන්ට කැමති වෙනවා රුපියල් 50000 ඉඳන් මේක හොයාගන්න පුළුවන්. අඩුම 50000ක් හොයාගන්න පුළුවන් මාසෙකට. හරි ඉතින් කියලා දෙන්නම් කොහොමද විස්තරය කරන්නේ කියලා. මෙන්න මෙහෙමයි කරන්න තියෙන්නේ. ඉස්සෙල්ලාම මේ නයිමිරිස් කියන එක සාමාන්‍යයෙන් මම මිල ගණන් කිව්වොත් සාමාන්‍යයෙන් රුපියල් 1500ට 2000ට ගිහපු කාලක් තිබ්බා. ඊට පස්සේ රුපියල් 1000ට ආවා. දැන් නම් රුපියල් 600 වගේ මට්ටමේ තමයි යන්නේ. අනිවාර්යෙන් රුපියල් 600න් පල්ලෙහාට වැටෙන්නේ නැහැ. මේ විදියට කරොත් රුපියල් 600ට විකුණන්න පුළුවන් ඕගොල්ලොන්ට. ඒත් එක්කම වෙළඳ පොලේ මිල වැඩි වෙනකොට නයිමිරිස් ඒ ගානට ඕගොල්ලොන්ගේ නයිමිරිස් ටිකත් දෙන්න පුළුවන් ඒ මිල ප්‍රමාණයට. බොහෝ විට ඉදිරියේදී රුපියල් 1000 වේ කිලෝ එකක්. හරි මෙහෙමයි නයිමිරිස් වගාව කරන්නේ. ඉතින් නයිමිරිස් වගාව කරන්න නම් ඕගොල්ලොන්ට ඉස්සෙල්ලාම මේක වගා කරලා තමයි මේ අස්සන්න දෙන්න තියෙන්නේ. මේක වගා කරන්න ඕගොල්ලොන්ට ඉස්සෙල්ලාම පර්චස් 10ක් තියෙන්න ඕන. පර්චස් 10ක ඕගොල්ලෝ වගා කරොත් මේ පොහොර වලට එහෙම රුපියල් 8000ක් ගිහිල්ලා කියන්නේ වියදම යනවා 8000ක් විතර. ඊට පස්සේ ඕගොල්ලොන්ට සම්පූර්ණ මේකේ ආදායම රුපියල් 60000ක් විතර වෙනවා. අපි අර 8000යි තව රුපියල් 2000කුයි අතෑරියොත් රුපියල් 10000ක් ඇතෑරියොත් 50000ක් ඕගොල්ලොන්ට තියෙනවා ලාභ විදියට මේ පර්චස් 10ක නයිමිරිස් හිටවන එකෙන් කෙලින්ම කිසිම බයක් සැකක් නැතුව රුපියල් 50000ක් තියෙනවා පර්චස් 10කින්. ඉතින් ඔයා මේක පර්චස් 100ක වගේ දාව කියන්න ඔයාලට ලක්ෂ 5කට වැඩි ආදායමක් ගන්න පුළුවන්. ඔයා පර්චස් 200ක වගේ දාව කියන්න ඔයාලට ලක්ෂ 10ක් විතර ආදායමක් ඉතාමත් ලේසියෙන් මේකෙන් ලබා ගන්න පුළුවන්. හරි පර්චස් 200ක් කියන්නේ අක්කර 1.1 වගේ. හරි ඉතින් කොහොමද මේ ව්‍යාපෘතියට සම්බන්ධ වෙන්නේ කියලා ඕගොල්ලොන්ට කරුණු පැහැදිලි නැත්නම් අපැහැදිලි දැනක් තියෙනවා නම් මෙන්න මෙහෙමයි මේ ව්‍යාපෘතියට ඕගොල්ලෝ සම්බන්ධ වෙන්නේ. නයිමිරිස් පැලයක් රුපියල් දැනට තියෙන ඒ කියන්නේ මේ දැන් මම වීඩියෝ එක හදන මේ කතා කරන වෙලාව වෙනකොට රුපියල් 25ක් වෙනව නයිමිරිස් පැලයක්. 25ත් 30ත් අතර තමයි නයිමිරිස් පැලයක් යන්නේ. ඔයගොල්ලෝ ඒකට මේ ව්‍යාපෘතියට සම්බන්ධ වෙන දවසට මේකේ මිල ගණන් මෙහෙ වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ රුපියල් 5ක් අඩු වෙන්න රුපියල් 5ක් වැඩි වෙන්න වගේ. හරි ඕගොල්ලොන්ට මෙහෙමයි කරන් තියෙන්නේ. ඕගොල්ලෝ මේ නයිමිරිස් ඕගොල්ලොන්ගේ ඉස්සල්ලාම පර්චස් 10ක ඉඩම් කෑල්ලක් තියෙන්න ඕනේ. මේක Tamanටම තියෙන්න ඕනේ නැහැ. ඕගොල්ලොන්ගේ යාළුවෙක්ට හිතවතෙක්ට හෝ ඕගොල්ලොන්ට බදු ගත්තත් මේක පාඩුවක් නැහැ. ඊටමත් ලාභදායී ව්‍යාපාරයක්. ඕගොල්ලෝ ඊට පස්සේ පැල අඩුම පැල ඕගොල්ලෝ පැල 600ක් ගන්න ඕනේ. කියන්නේ පැල 600 කියන්නේ පර්චස් 10ට දාන්න පුළුවන් මට්ටම තමයි පැල 600ක් කියන්නේ. ඕගොල්ලොන්ට තේරුණා ඇති. පර්චස් 10කට පැල 600ක් තමයි යන්නේ. ඕගොල්ලෝ ඒ පැල 600 දැන් මම කියවනේ කියන්නේ ලාභේ ආදායම් වියදම් කොහොම මම කලින් කතා කරා. ඕගොල්ලෝ ඒ පැල 600 අරගෙන ඕගොල්ලෝ ඒක වගා කරන්න ඕන. එතෙන් සිට අපි සියලුම අස්වැන්න ගන්න ඊට පස්සේ පොහොර ගහන්න බෙහෙත් ටික ගහන්න ඔක්කොම දේවල් ටික අපි කියලා දෙනවා. කොහොමද පොහොර ගහන්නේ කොහොමද බෙහෙත් ගහන්නේ කොහොමද මේක අස්වැන්න ඉදිරියට ගන්නෙ කියලා. ඊට පස්සේ මාස 3ක් මේ පැලේ ඔයගොල්ලෝ සාත්තු කරලා පොහොර ගහලා හදන්න ඕන. මාස 3කින් පස්සේ සතියකට එකපාර ගානේ ඔයගොල්ලොන්ට අස්වැන්න ගන්න පුළුවන් මේකේ. සතියකට එකපාර ගානේ හැමතිස්සෙම ඔයගොල්ලොන්ට දෙන්නේ මේ සඳුදා අස්වැන්න ගත්තනම් කැඩුව නම් නයිමිරිස් ලබන සඳුදාත් ඒ විදිහටම නයිමිරිස් හැදිලා තියෙනවා. නයිමිරිස් හැදිලා තියෙනවා. ඒ විදිහට නයිමිරිස් ඕගොල්ලොන්ට මේ හැම සතියෙම ඕගොල්ලොන්ට අස්වැන්න කඩා ගන්න පුළුවන්. ඊට පස්සේ සුළු දෙයයි කරන්න තියෙන්නේ. අපිට ඕගොල්ලෝ ඕගොල්ලොන්ගේ අස්වැන්න එක්කෝ ගෙනල්ලා බාර දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලොන්ට කැමති විදිය ලේසි පහසු විදියකට ඕගොල්ලොන්ට කූරිය කරලා වුණත් අපිට අස්වැන්න එවන්න පුළුවන්.
ඕගොල්ලොත් මේ පැත්තෙන් කිරලේවනවා. අපි මේ අස්සන්න ආවට පස්සේ අපිත් මේ පැත්තෙන් කිරලා ඕගොල්ලොන්ට අර අපි පොරොන්දු වෙච්ච ගානට අපි ගාණක් කියනවනේ ඒ දවස්වල යන මට්ටමක්. ඒ කියන්නේ මිරිස් වගාවේ කියන්නේ අස්සන්න ඒ කියන්නේ මිලදී ගන්න අපි ගාණක් කියනවනේ. ඒ ගානට ඔයාලා බඩු ටික එව්වට පස්සේ අපි ඕගොල්ලොන්ගේ බැංක් account එකට සල්ලි දානවා. ඔන්න ඔච්චරයි මිරිස් වගාවේ සරලව ඕගොල්ලොන්ට වගාව කරන තැන ඉඳන් පැලේ හදන තැන ඉඳන් ඔක්කොම සියලුම දැනුම අපි දෙනවා. ඒ දැනුම ඕගොල්ලෝ අරගෙන ඕගොල්ලොන්ගේ ව්‍යාපාරය සාර්ථක කරගන්න අස්සන්න විකුණන්න ඔය තැන තැන දුක් විඳින්න මාන්සි වෙන්න ඕනේ නැහැ. ඕගොල්ලොන්ට පැල ටිකත් අපි දෙනවා. අන්තිමේදී ඕගොල්ලෝ මිරිස් හදන ඒ අස්සන්නත් අපි ගන්නවා. අපි අරගෙන විකුණුම් කටයුතු කරනවා. අපේ අපනයනය කරන්න තියෙන්නේ කියන්නේ අපි ඩුබායි මැලේසියා වගේ රටවල් වලට තමයි ඕගොල්ලොන්ගෙන් ගන්න අස්සන්න යවන්නේ. ඉතින් මේකට සම්බන්ධ වෙන්න කැමති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඕගොල්ලොන්ගේ ප්‍රදේශයේ දුරකථන අංකයේ කමෙන්ට් එකක් දාන්න. අපි ඕගොල්ලොන්ට කෝල් කරලා විස්තර කියන්නම්. ඉතින් ඔයාලට මේකේ නොතේරෙන තරම් මොනවා හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. ඒවටත් අපි උත්තර දෙන්නම්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කට්ටියටම ජය වේවා. පුස්සරණයි.